හොඳයි එහෙනම් අපි අද වීඩියෝ එකෙන් බලමු කොහොමද අඩු යෙදෙමකින් ගෙදරටම ඇති වෙන්න හොඳ සවුන්ඩ් තියෙන ඇම්ප්ලිෆයර් එකක් සාදාගන්න කියලා. මේකට මම TDA 2040 IC එක පාවිච්චි කරනවා. ඊට අමතරව මේකට TDA 2030 2050 වගේ ICත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හොඳයි මම මේ විදිහට TDA 2040 IC එක මේ වගේ හීට් සින් එකකට සම්බන්ධ කරන් තියෙනවා. මේ විදිහට සම්බන්ධ කරන්නේ මේ IC එක ක්‍රියාකාරීත්වයේදී ගොඩාරියක් රත් වෙනවා. ඒ රත් වීම අවම කරන්නයි. ඉතින් මේකේ පළවෙනි පින් එක ඉන්වර්ටර් ප්ලස් පින් එක, දෙවෙනි පින් එක ඉන්වර්ටර් ග්‍රවුන්ඩ් පින් එක, ඊළඟට තුන්වෙනි පින් එක VCC ග්‍රවුන්ඩ් පින් එක, එහෙම නැත්නම් සප්ලයි ග්‍රවුන්ඩ් පින් එක, ඊළඟට හතරවෙනි එක අවුට්පුට් පින් එක, ස්පීකර් අවුට්පුට් පින් එක, ඊළඟට පස්වෙනි එක VCC එහෙම නැත්නම් සප්ලයි ප්ලස් පින් එක. හොඳයි මම මෙන්න මේ විදිහට ඉස්සෙල්ලම ග්‍රවුන්ඩ් එකට මෙන්න වගේ තඹ කම්බියක් පාස් කරනවා අපේ ග්‍රවුන්ඩ් පින් එකට. මම ඊළඟට දෙවෙනි පින් එකට 22යි මයික්‍රෝෆැරඩ් මම දෙවෙනි පින් එකට 22යි මයික්‍රෝෆැරඩ් මෙන්න මේ කැපැසිටරේ ධන පැත්ත මේ ඍණ පැත්ත ඒ වගේම මේ පැත්ත හඳුන්වන්නේ ධන පැත්ත. මම මෙන්න මේ 22යි UF කැපැසිටරය අපේ සවුන්ඩ් IC එකේ TDA 2040 සවුන්ඩ් IC එකේ දෙවෙනි පින් එකට පාස් කරනවා. ධන පැත්ත පාස ගන්නවා මෙන්න මේ විදියට. ඊළඟට මම මෙන්න මේ 680 ඕම් 680 ඕම් ප්‍රතිරෝධකය මෙන්න මේ 22 UF කැපැසිටරේ ඍණ පැත්තේ ඉඳන් අපේ VCC ග්‍රවුන්ඩ් එකට ග්‍රවුන්ඩ් පින් එකට පාස් කරනවා මෙන්න මේ විදියට. ඊළඟට මම මෙන්න මේ 22 කිලෝ ඕම් ප්‍රතිරෝධකය අපේ IC එකේ දෙවෙනි පින් එකත් හතරවෙනි පින් එකටත් පාස ගන්නවා. මේ ආකාරයට ෂෝට් වෙන්නේ තියෙන පාස ගන්නවා. මම මෙන්න මේ විදිහට හතරවෙනි පින් එකේ ඉඳන් ග්‍රවුන්ඩ් එකට පාස් ගන්න 4.7 ඕම් ප්‍රතිරෝධකයත් 104 pf මයිලර් කැපැසිටරයත් මේ විදිහට එකට සම්බන්ධ කරගත්තා. මේක මම දැන් මෙතනට සම්බන්ධ කරගන්නවා හතරවෙනි පින් එකේ ඉඳන් ග්‍රවුන්ඩ් පින් එකට වෙනකන් මෙන්න මේ විදිහට. මම මෙන්න මේ 220 UF කැපැසිටරය අපේ පස්වෙනි IC එකේ පස්වෙනි පින් එකේ ඉඳන් ග්‍රවුන්ඩ් පින් එකට මෙන්න මේ විදිහකට සම්බන්ධ කරගන්නවා. ග්‍රවුන්ඩ් පින් එකට මෙන්න මේ විදිහට පරිපථය සම්බන්ධ කරගන්නවා. මේ ආකාරයට මම මෙන්න මේ විදිහට නැවතත් 104 pf මයිලර් කැපැසිටරයක් පස්වෙනි පින් එකේ ඉඳන් ග්‍රවුන්ඩ් පින් එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ 22යි UF කැපැසිටරය සහ 22යි
ප්‍රතිරෝධකය මෙන්න මේ විදිහට සම්බන්ධ කරගෙන මෙන්න මෙතන මේ ධන පැත්තට තමයි 22 කී ප්‍රතිරෝධකය සම්බන්ධ කරන්නේ. මේ විදිහට සම්බන්ධ කරගෙන මෙන්න මේ දෙක මේ විදිහට සම්බන්ධ කරගන්නවා. IC එකේ පින් එක පැත්තට 22 කී ප්‍රතිරෝධකයේ සිටින විදිහටත් මෙන්න මේ විදිහට 22 කී ප්‍රතිරෝධකයේ සිටින විදිහටත් ග්‍රවුන්ඩ් එකට කැපැසිටරේ ග්‍රවුන්ඩ් අග්‍රයේ සිටින විදිහට සම්බන්ධ කරගන්නවා. මේ ආකාරයට සම්බන්ධ කරගන්නවා. ඊළඟට මෙන්න මේ 20 කී ප්‍රතිරෝධකය 20 කී ප්‍රතිරෝධකය අපි ඉස්සෙල්ලා පාස් කරගත්තු පළවෙනි පින් එකේ පළවෙනි පින් එකට ඔයගලන්ට මතකයි පාස් කරගත්තා රෙසිස්ටරයත් කැපැසිටරයත් ඒ රෙසිස්ටරය කැපැසිටරය සම්බන්ධ වෙන තැන මැදට මෙන්න මේ විදිහට 20 කී ප්‍රතිරෝධකයේ පාස් ගන්නවා. ඊට පස්සේ එම ප්‍රතිරෝධකයේ අනෙක් කෙලවර ග්‍රවුන්ඩ් එකට මෙන්න මේ විදිහට පාස් කරනවා. ඊළඟට මම නැවතත් 22 කී කිලෝ ඕම් ප්‍රතිරෝධකය මෙන්න මේ 22 කී කිලෝ ඕම් ප්‍රතිරෝධකය අපි අර ඉස්සෙල්ලා පාස් කරගත්තා වගේ පළවෙනි පින් එකේ ඉඳන්ගෙන 22 කිලෝ ඕම් ප්‍රතිරෝධකයත් 22 UF කැපැසිටරයත් අතරට මේ විදිහට එක පැත්තක් පාස් ගන්නවා. ඒ විදිහට පාසගෙන ප්‍රතිරෝධකයේ අනෙක් කෙලවර පරිපතේ පස්වෙනි පින් එකට මෙන්න මේ විදිහට පාසනවා. අනිත් පැත්ත ගලවනවා. මේක පාස ගන්නවා මෙන්න මේ විදිහට. මේක මේ විදිහට මීට වැඩිය ලස්සනට පිළිවෙලට ඔයගලන්ට හදන්න පුළුවන් මේ පරිපතය. මම ඔයගලන්ට පෙන්වන්න ඕනේ හින්දා මේ විදිහට පැස්වි පරිපතය. ඉතින් මේක ෂෝට් වෙන්නේ නැතුව මේ විදිහට පාස් ගන්න ඕන. ඔයගලන් ලස්සනට ඩොට් බෝඩ් එක හරි වෙරෝ බෝඩ් එකට හරි පරිපතය ඇඳගෙන පාස් කරන මම මේක ඩයග්‍රෑම් එක වීඩියෝ එක අතරතුර දානවා. ඒ වගේම ලින්ක් එක දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට පුළුවන් අතනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට මෙන්න මේ විදිහට 2200 UF කැපැසිටරයක් මේක මගේ අතේ තිබුණ ලොකු කැපැසිටරයක් නිසා මම මේක ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් 16 වෝල්ට් වගේ කැපැසිටරයක් මේ මෙතනට යොදා ගන්න. මම මේක හතරවෙනි පින් එක අවුට්පුට් පින් එක එතනට 2200 UF කැපැසිටරයක් යොදා ගන්න. මොකද ස්පීකර් එකට අවුට්පුට් එක දෙන්නේ මේ කැපැසිටරය හරහා නිසා. සවුන්ඩ් එක අවුට් කරගන්න මේ කැපැසිටරය හරහා නිසා මේ කැපැසිටරේ ධන පැත්ත පාස ගන්නවා හතරවෙනි පින් එකට. මේ විදිහට හතරවෙනි පින් එකට පාස ගන්නවා. ඉතින් මේක කොහේ මේ පින් ගෑවෙන්නේ නැති ඉන්න ඔයාලා පාස ගන්න. ඒ වගේම මම මේක ඔයාලට නැවතත් කියනවා හදන්න. මේ විදිහට හැදුවේ සරලව මේ පරිපතය හොඳයි ක්‍රියාකාරීත්වය කොහොමද කියලා පෙන්වන්න. මෙතෙන්ට තමයි ස්පීකර් අවුට්පුට් එක සම්බන්ධ කරන්නේ මේ කැපැසිටරේ රින පැත්තට මෙන්න මෙතනට. ඉතින් ඔයාලට පුළුවන් ලස්සනට ඩොට් බෝඩ් එක මේක ඩිසයින් කරලා පාස්සන්න. පාසලා ගෙදරට ගෙදරට ඔයාලා වැඩ කරන තැනට ඒ වගේ තැන් වලට මේ පරිපතය යොදා ගන්න පුළුවන්. අපි බලමු මේකේ අවුට්පුට් එක ගන්න පුළුවන් මේක බ්‍රික් කරලා තව IC එකක් මේ වගේම දාලා මේක පරිපතේ සාදා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ පරිපතේ ක්‍රියාත්මක වෙනවද කියලා. හොඳයි මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්තා.
එවැගේම පස්වෙනි පින් එකටත් VCC සම්මත කරගත්තා 12 volt supply එකක් මගේ power supply එකෙන් මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. පස්වෙනි පින් එකට ධන වයර් එකත් ground අපි දාගත්ත තඹ වයර් එකට ground වයර් එකත් සම්බන්ධ කරගත්තා. ඊළඟට ස්පීකර් වයර් එක සම්බන්ධ කරගත්ත කැපැසිටර් ඒ අවුට් එකට ස්පීකරේ ධන වයර් එකත් ස්පීකර් ඉන වයර් එක ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ සිග්නල් ඉන් එක මම ලබා දුන්නේ මගේ USB kit එක කරහා. ඒකේ USB kit එකේ රිලේ එක මේ විදිහට රිලේ එකට සම්බන්ධ කරගත්තා. ඒ වගේම මම මෙතනට තවත් කැපැසිටර් එකක් කරගත්තා noise ඒවා cancel වෙන්න. ඒ කියන්නේ පළවෙනි පින් එකට තමයි අපි සිග්නල් ඉන් එක ලබා දෙන්නේ. ඉතින් මම කැපැසිටරේ රිලේ පැත්තට මම මේකට මයික්‍රෝවේව් 100 කැපැසිටර් එක යොදාගත්තේ. ඔයාලට පුළුවන් එකගේ වෙනස් කරලා යොදා ගන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම රිනේ පැත්තට තමයි සිග්නල් එක කැපැසිටර් ඉන් කරලා තින්නේ. කැපැසිටරේ ධන පැත්ත තමයි IC එකේ පළවෙනි පින් එකට ඉන් කරලා තියෙන්නේ. අපි ඔන් කරලා බලමු කොහොමද සවුන්ඩ් කියලා. මම මේකට පොඩි ස්පීකර් එකක් තමයි මේ යොදාගෙන තියෙන්නේ. කොහොමද සවුන්ඩ් කියලා. 12 volt supply එක දීලා දුන්නා. ඉතින් ඔයාලට පුළුවන් මේ පරිපතය ගෙදරදීම සාදා ගන්න. මට රුපියල් 200ක් වගේ ගියේ. හීසින්ක් ඔයාලට පුළුවන් හොයාගන්න. ඉතින් මේ පරිපතේ කොම්පොනන්ට් අවශ්‍ය කොම්පොනන්ට් මම පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ වගේම ඩයග්‍රෑම් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ලින්ක් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම අපේ Facebook page එකටත් එකතු වෙන්න. YouTube channel එක subscribe කරලා තියාගන්න. notification button එක all කරලා තියාගන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඔයගලන්ට පුළුවන් ගෙදරදී මේ පරිපතය නිර්මාණය කරලා බලන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.